PST Master YouTube channel එකේ ගෙනෙන කාලීන තොරතුරු තුලින් අද අපි ඔබ සමග සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වන්නේ ලෝක දිය ගිලීම වැළැක්වීමේ දිනය සම්බන්ධව. එය ජූලි මාස 25 වන දිනට දී ඇත. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ 75 වන මහා මණ්ඩල සැසිවාරයේ සම්මත කර ගන්නා ලද කරුණ අනුව ලෝක දිය ගිලීම වැළැක්වීමේ දිනය ප්‍රථම වතාවට සැමරීම 2021 ජූලි මාස 25 වන දින සිදු කර තිබෙනවා. මෙවර එහි තේමාව ලෙසට anyone can drown, no one should ලෙසට සඳහන් බව දෙනවා. එනම් ඕනෑම අයෙක් දිය ගිලීමට ලක් විය හැක, නමුත් කිසිවෙකුත් එයට ලක් නොවිය යුතු යන්න ප්‍රධාන වශයෙන් තේමාව ලෙස ගෙන තිබෙන ආකාරයක් අපට හඳුනා ගැනීම හැකියාවක් තිබෙනවා. ලෝක දිය ගිලීම වැළැක්වීමේ දිනය නම් කිරීම ප්‍රධාන වශයෙන් හේතු වූයේ වසරකට දිය ගිලීම නිසා ලෝක පුරා මිය යන පුද්ගලයන් සංඛ්‍යාව 2,35,000ක අධිකට බව හඳුනාගෙන තිබීම සහ බලාපොරොත්තු නොවන ආකාරයේ සිදුවන මරණ අතර එම දිය ගිලීමෙන් සිදුවන මරණ සංඛ්‍යාව 3 වෙනි ස්ථානයේ ගැනීම. එමෙන්ම වයස අවුරුදු 1 හා 4 අතර ළමුන්ගේ සිදුවන්නා වූ මරණ වලට ප්‍රධාන වශයෙන් බලපෑමක් දිය ගිලීමකින් සිදුවීමද මෙයට එක් හේතුවක් වූවා. එසේම දිවි කලගාගත්තද මොළයට සිදුවන්නා වූ ප්‍රබල හානි හේතුවෙන් සදාකාලික අකර්මණ්‍යතාවයන් වලට ලක්වීමද ලෝක දිය ගිලීම වැළැක්වීමේ දිනය නම් කිරීමට හේතු කරුණු ලෙස අපිට සඳහන් කිරීමට හැකියාවක් තිබෙනවා. මේ ආකාරයේ සිදුවන්නා වූ දිය ගිලීම වැළැක්වීමට ගත හැකි ක්‍රියාමාර්ග මේ වලට හඳුන්වා දී තිබෙනවා. ඒ අතර දිය ගිලීම පිළිබඳව ජනතාව දැනුවත් කිරීම, පිහිනුම් කුසලතා ඉහළ නැංවීම, පාසල් විෂය මාලාව තුළින් දිය ගිලීම වැළක්වා ගැනීම සම්බන්ධව ඉගෙනුම් ඉගැන්වීම් සිදු කිරීම, අනතුරට ලක් වූවන් බේරා ගැනීමේ පෙර පුහුණුවක් ලබා දී තිබීම, මෙන්ම ජල සුරක්ෂිතතාව පිළිබඳ සංස්කෘතියක් ඒ රටවල් තුළ ඇති කිරීමද ප්‍රධාන වශයෙන් ගත යුතු කරුණු ලෙස සඳහන් කිරීමට හැකියි. මෙවන් තවත් වැදගත් තොරතුරු ලබා ගැනීම සඳහා අපගේ BST Master YouTube channel එක subscribe කරන ලෙස ඔබට මතක් කර සිටිනවා. එසේම එවෙලෙම notification එක ලබා ගැනීම සඳහා bell icon එක ක්ලික් කිරීමට අමතක කරන්න එපා.